හොලිවුඩ් චිත්‍රපටවල වගේ සොම්බි ආක්‍රමණයක් ඇත්තටම වෙන්න පුළුවන්ද? මළවුන් නැගිටින එක විද්‍යාත්මක විය නොහැකි දෙයක් වුණත් මිනිස් මොලේ පාලනය කරලා අපිට සොම්බි ලක්ෂණ ඇති කරන්න පුළුවන් දේවල් ස්වභාව ධර්මයේ තියෙනවා. ජීවමාන මිනිසුන් තුළ සොම්බි වැනි හැසිරීම් ඇති කිරීමට න්‍යායාත්මක හේතු වෙන්න පුළුවන් සැබෑ ලෝක තත්ත්වයන් කිහිපයක් විද්‍යාඥයින් සහ වසංගත රෝග විද්‍යාඥයින් පෙන්වා දෙනවා. උදාහරණයක් විදියට කෝඩිසෙප්ස් කියන දිලීරය. මේක කුහුඹුවන්ගේ මොලේ පාලනය කරලා උන්ව නිකම්ම සොම්බියන් බවට පත් කරනවා. ඒ වගේම තමයි ජල බීතිකා වෛරසය. මේක සතුන්ව දරුණු සහ ප්‍රචණ්ඩ කරනවා. මේ වගේ වෛරසයක් මාරාන්තික විදියට විකෘති වුණොත් සැබෑම ව්‍යසනයක් වෙන්න පුළුවන්. මොකද සොම්බිලා වගේම සපා කෑමෙන් තව කෙනෙකුගෙන් තව කෙනෙකුට බෝ වෙන්න පුළුවන්. හැබැයි ඉතින් චිත්‍රපටවල වගේ මැරුණට පස්සේ සොම්බි වෙලා පණ එන එක නම් ප්‍රබන්ධයක් විතරයි. මොකද ශරීරය වැඩ කරන්න ඕන කරන ශක්තිය, චලනය වගේ දේවල් කරන්න මළමිනියකට බෑ. ඒ වගේම තමයි මියගිය ශරීරයකට සාමාන්‍ය දේශගුණයන් තත්ත්වයන් යටතේ පැවතෙන්න බැහැ. දි รา පත් වෙන්න පටන් ගන්නවා. මේ ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ තවත් තොරතුරු දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.